වෙනස් කරන්න පුළුවන් ලොකුම සාධකය ඔයාගේ වචන. හුඟක් සාකච්ඡාවක් තියෙනවා ඔයා හිතන දේ තමයි වචන විදියට එන්නේ කියලා. හැබැයි ඒ වගේම තමයි ඒක අනිත් පැත්තත්. ඔයාගේ වචන වෙනස් කරාම හිතන විදිය වෙනස් කරන්නත් පුළුවන්. ඔයාට දැනෙන විදියට ෆීල් වෙන විදිය වෙනස් කරන්නත් පුළුවන්. ඔබ පොඩ්ඩක් හිතන්න. හැමතිස්සෙම අපිට තියෙන්නේ මොනවා හරි දෙයක් ගැන පැමිණිල්ලක්. මොනවා හරි දෙයක් ගැන ප්‍රශ්නයක්. හැබැයි මේක මේ වචන අපි මගේ ප්‍රශ්නේ කතා කරොත් මට කොන් දෙකකුමක් තියෙනවා. මම දන්නේ මේකට මොකක් කරන්නද කියලා. මෙන්න මේ විදිහට කිව්වොත් එහෙම ඔබ ඇත්තටම මොකද්ද කියලා තියෙන ඔබේ යටිසිතට. ඔබ කියලා තියෙන්නේ මට කොන් දෙකකුමක් තියෙනවා. මම මොකද කරන්න ඕනි? එයා ඒක අහගෙන ඉන්නේ බොහෝ වෙලාවට මට කොන් දෙකකුමක් තියෙනවා. මා මේක තියාගන්න මොනවද කරන්න ඕනි කියලා. මොකද වචන කියලා කියන්නේ වාගේ නර්ව්ස් වාගේ බ්‍රේන් එකේ තියෙන නර්ව්ස් වෙනස් කරන්න පුළුවන් සාධකය. ඒකට පුළුවන් වෙනස් කරන්න. මේ වෙනස් කිරීමේ ශක්තිය තියෙන්නේ මේ වචන වලට. එහෙනම් අපි හැමතිස්සෙම කියන්න ඕනි මොකද්ද? මේ කොන් දෙකකුමක් ඇවිල්ලානේ. මට කොන් දෙකකුමක් ඇවිල්ලා. මම මේකෙන් නිදහස් වෙන්න මම මොකද්ද කරන්න ඕනි? හැබැයි ඊටත් වඩා හොඳ දේ මොකද්ද? මට ආයෙත් සුවපත්ව ශක්තිවත් ජවයෙන් ඉන්න ඕනේ. මා මොකද්ද කළ යුත්තේ? ඔයාගේ අසම සම ශක්තියෙන්, ඒ කියන්නේ ඔයාගේ සුපහන් සිතෙන් ඔයා අහනවා මේ වගේ අවස්ථාවකදී මම මොකද්ද කරන්න ඕනේ? කොයි විදිහටද මේක වෙනස් කරගන්න ඕනේ? මේ ප්‍රශ්නේ අහන්නේ, ඒ ප්‍රශ්නේ හුවෙන් පස්සේ ප්‍රශ්නෙට ඔයාගේ කීකරු යටිසිත අනිවාර්යෙන්ම වට හොඳම පිළිතුර ලබා දෙනවා. අනේ මන් දන්නේ මේ ණය කොහොම ගෙවා ගන්නද කියලා. මම මොකද්ද කරන්න ඕනේ? එහෙම නෙමෙයි. මට උතුරන්න සල්ලි තියෙන්න ඕනේ. අනිවාර්යයෙන් මම දන්නවා එක අදහසකට පුළුවන් මුදල් මවන්න. මුදල් මවන්න පුළුවනුත් එක අදහසකට. පුංචි අදහසක් වෙන්න පුළුවන්. ඒ හින්දා ඔබ කියන්න කොයි විදිහටද මේක වෙනස් කරන්න කියලා. වචන වෙනස් කරන්න. දැන් චූටි බලන්න, පුංචි බලන්න මේ එකේ එන concept එක. right? Pepsi Cola Pepsi Cola ඇවිල්ලා ලොකු විප්ලවයක් කරා. ක්‍රිස්ටල් කෝලා කියලා ගෙනල්ලා සුදු ඒ කියන්නේ අවර්ණ කෝලා එකක් ගෙනල්ලා කොකා කෝලා මාකට් එකට දැඩි බලපෑමක් එල්ල කළා. මිනිස්සුන්ට පෙන්නුවා මේ අපේ එක ඉතාමත්ම පිරිසිදු හොඳම දේ කියලා. දැන් අරගොල්ලෝ මොකද කරේ? මේ ක්‍රිස්ටල් කෝලා කියන එකට ක්ලියර් කෝලා කියලා එකක් ගෙනල්ලා අර විදියටම කරා. හැබැයි හරිම එපා කරපු රහක් එක්ක. ඒක බොණ්ඩ අකමැතිම නැති රහක් එක්ක. හැබැයි අර ඒ වචනට දීලා තිබුණු තැන මේ ක්‍රිස්ටල් කියන දියට දීලා තිබුණු තැන නැති කරා. ඉතින් අවසානයේ සිද්ධ වුණ මිනිස්සු කැමති වුණේ අර අවර්ණ තියෙන කෝලා එකක් බොන්න. මේ වගේ අපිට පර්සෙප්ෂන් එකක් මිනිස්සු හිතන විදිහක් වෙනස් කරන්න පුළුවන් ඔයා පාවිච්චි කරන වචන වලින්. ඔයාගේ වචනත් එක්ක ඔයා පාවිච්චි කරන වචනත් එක්ක තමයි ඔයා මනින්නේ. හැමතිස්සෙම කියනවා නම් මන් දන්නේ මට මෙහෙම වෙලා තියෙනවා මට මේ වගේ අපරාධයක් මගේ ජීවිතේට වෙලා තියෙනවා කියලා. ඔයා හැමතිස්සෙම හිතන්නේ මෙහෙම අපරාධයක් වාට වෙලා තියෙනවා. ඒ හින්දා ඒ අපරාධේ මා ඉන්න ඕනි. මා මේක කරන්න ඕනි. ඒ හින්දා ජීවිතේ වෙනස් කරගන්න පුළුවන් හොඳම දේ වචනද වෙනස් කරන්න වාට තියෙන හොඳම දවස. වචන වෙනස් කරන්න. ජීවිතේ දිනන්න.